උන්නාය මත් කොස්වාරේ ඇවිත් ගේ දොරකඩම තියෙන කොස් ගහේ ගෙඩි පිරිලා කො බලමු අපිට මොනවද මේවයින් කරන්න පුළුවන් කියලා එඳුකො අතින් කඩන්න පුළුවන් පාත ගෙඩි ටික ඕනේ වෙලාවක කඩා ගන්න පුළුවන් එකේ අපි ටික උඩ තියෙන පොලස් ගෙඩිය කඩගමු මේ කඩන විදිහෙන් නම් පොලොස් ගෙඩිය කපන්න දෙයක් ඉතුරුයිද කියලා හිතුණ නේද? ඔන්න කොහම හරි පොලොස් ගෙඩිය කඩාගත්තා. පොලොස් ගෙඩිය කපා ගමුකෝ. ජීවන වියදමත් ටිකක් ඉහළ ගියන් හින්දා මේ කොස් වර්ධෙ අපිට වේල් කීපයක් පිරිමහ ගන්න එම වටිනාකමක් දීලා මාව කාර්යක්ෂම කරගන්න මං කරන පොඩි දෙයක් තේනවා. අපි ඒකෙනත් කතා කරමු. ඊට පස්සේ ඉන්නේ හાર્ට් ටොක් සෙෂන් එක. අපි කට්ටියම චුට්ටක් ආඩිය වෙලා කතා කරන්නේ අන්නේ ඒ වෙලාවේදී තමයි. කොස් ගහට කියන්නේ බත් ගහ කියලානේ. අනික අතට අපි ඉන්නේ ජීවන වියදම උප්පරීමේට ගිය කාලෙක උනාට මොකද අපේ ගෙවල් වල තියෙන කොස් ගස්යට වැටිලා නරක් වෙලා යන ගෙඩි ඕනි තරම් තියෙනවා නේද? අපි අපි ළඟ තියෙන දේවල් වලින් ප්‍රයෝජන ගන්නවද කියලා හිතෙනවා. කොස් කියන්නේ එක එක රසින් එක එක විදියට උයන්න පුළුවන් පෝෂණ ගුණෙන් ඉහළ කෑමක්. කොස් ටික තඹල කිරි හොද්දක් හදාගත්තත් ඉතින් පොඩි දරුවෙක් වුණත් හරි ආසාවෙන් කනවා. කොස් පොලොස් වගේ දේවල් අපි ඒ තරම් කපන්න අකමැති මේ කොහොල්ල හින්දා නම් අපි ඒගෙන ඒ තරම් හිතන්නේ තියමු. පොල් තෙල් චිට්ටක් දාලා පිහ දැම්මම ওই කොහොල්ල ටික ටක් අයින් කරගන්න පුළුවන් නේ ඔන්න කපලා ඉවරයි. අහම ඉන්නකෝ මං ටග් ගාලා මේ ටික කොම්පෝස්ට් බින් එකට දාලා එන්න. කුචුටි පැටව ටික එන්නකෝ පොඩි දෙයක් කියන්න. ගෙදර නිතරම වගේ උයන්නේ අම්මනේ පුතේ. ඒත් පොඩි උනාට ඔයාලටත් පුළුවන් රසට උයන්න. සමහර වෙලාවට අම්මටත් වඩා රසට ඔයාලට උයන්න පුළුවන්. ඉතින් පුතේ අනිත් දේවල් වගේම බතක් මාළු පින්නක් හදන්න පුළුවන් දරුවෙක් මට ඉන්නවා කියලා දැනුනම ඔයාගේ අම්මා තාත්තා ඔයාගෙන සෑහෙන ආඩම්බර වෙනවා. මුලින් මුලින් වැරදේ. ඒ උනාට වැරදි වැරදි තමයි හැමතේම හරියන්නේ. ලුණු චුට්ටක් කහ ටිකක් දාලා අපි මේක තැම්බෙන්න තියමු. බෙරි වෙන්නේ නැතිව අතින් පොඩි කරන ගානට තැම්බුණාම ඇති. පොලොස් කෑලි වලට හොඳට ලුණු උරා ගත්තම තමයි ගොඩක් රස. වතුර චුට්ටකුත් දාගමුකෝ. රයිස් කුකරේකේ මල්ටි කුකරේකේ භාජනයේ පිටින් ගෑවෙන වතුර ටික රෙදි කෑල්ලකින් පිහලා දාලානේ අපි පාවිච්චි කරන්නේ නේද? ඕවා ඉතින් අපි දන්න සාමාන්‍ය දේවල්. ඒත් ඉතින් දන්න දේවල් තමයි අපි ගොඩක් වෙලාවට නොකර ඉන්නේ. පොලොස් ටික තැම්බෙන අතරේ අපි ඉතිරි ටික ලැස්සි කරගමු. විශේෂ දෙයක් නෑ ඉතින්. වෙනදට උයන්න ගන්න අඩුම කුඩුම ටිකම තමයි ඕනේ වෙන්නේ.
වේලිච්ච මිරිස් ටික නම් මම පොඩ්ඩක් ලුණු අතර පොඟවලා ගත්තා. පොල්චුට්ටකුත්තෝනේ අපි ටිකක් ගාලා ගමු. ශීතකරණේ අපි ගාලා තියෙන පොල් වලට වැඩිය අලුත් පොල් අඩලකින් චුට්ටක් ගාලා ගත්තම තමයි රස. පොල් වලට සුදු ලුණු කොච්චි මිරිස් ලුණු ගම්මිරිස් ලුණු චුට්ටු කුත්තාලා වංගෙඩිය කොටා ගමුකෝ. ග්‍රයින්ඩරේ දෙපාරක් රවුන්ඩ් දෙක තුනක් කරකෙව්වත් ඉතින් හරි. ඒකත් හරි ලේසියිනේ. එහෙමත් නැත්නම් ඉතින් අපේ ගෙදර තියෙන මිරිස් ගලේ අඹර ගමු. ඔන්න දැන් පොලොස් ටික තැඹිලා වගේ. කො බලමු තැඹිලාද කියලා. අමේ තියෙන්නේ හොඳ ගානට. ඔක චුට්ටක් නිවෙන අතරේ ඉන්නක තව පොඩි දෙයක් පෙන්නන්න. ගොඩාක් දෙනෙක් අහලා තිබුණා සරල මේකප් එකක් තනියම දාගන්න පුරුදු වෙන්න මම ෆලෝ කරන අය ගැන කියන්නේ කියලා. YouTube එකේ මේ ගැන කියවෙන හරිම පැහැදිලි වීඩියෝ ඕනි තරම් තියෙනවා. මම ෆලෝ කරන්නේ මෙන්න මේ YouTube නාලිකාව. ස්මිතා දීපක්. රූපලාවන්‍ය කෙන කිසිම දෙයක් නොදන්න කෙනෙකුට උනත් හරිම පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් විදියට ඇය මේකප් වල තියෙන ටිප්ස්, ට්‍රික්ස් වගේම හැක්ස් ගැනත් කියලා දෙනවා. මේ තියෙන්නේ මෙන්න මේ නාලිකාව. තාක්ෂණයෙන් දියුණුම සියවසකින් අපිට ඕනෙම දෙයක් ගැන විස්තර දැනුම හරි පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඕනෙ වෙන්නේ ඕනෙකම විතරයි. ගමනක් බිමනක් යද්දී තමන්ට ගැළපෙන විදිහට තැනට සුදුසු විදිහට තනියම මේකප් එකක් දාගන්න ඉගෙන ගන්න එකත් වටිනවා. කොහොම වුණත් හිත ලස්සනට තියාගන්න අමතක කරන්න එපා. ඒක තමයි වැදගත්ම දේ. මේකප්සල තියෙන රහස තමයි උසස් තත්ත්වයේ නිෂ්පාදන, එතකම නිරන්තර පුහුණුව, අලුත් අලුත් දේවල් අත්හදා බලන එක. ඔන්න පොරොන්දු වෙච්ච විදිහට ඒක නැත් කිව්වා. දැන් නම් පොලොස් ටිකේ තද රසනේ ගිහිල්ලා. අපි මේක චුට්ටක් පොඩි කරගමුකෝ. ගොඩාක් නෙමෙයි යන්තමට. අතින් පොඩි කරන්න පුළුවන් ගානට නිවිලා නම් එහෙම කරන එක තමයි ලේසිම. අඹරගත්ත එහෙම නැතිනම් කොටාගත්ත පොල් මිශ්‍රණයට තම්බල පොඩි කරගත්ත කොස් ටික දාලා කුරුඳු පොදු ටිකකුයි තව ලුණු ඇබින්දුකුයි එකතු කරලා හොඳට මිශ්‍ර කරගමු. පොලොස් කෑලිවල වගේම පොල් මිශ්‍රණයේ ලුණු තියෙන හින්දා රස බලලා ලුණු පදම දාගත්තනම් හරි. ඇත්තටම පොලොස් කිරිය තම්බ ගත්තට පස්සේ පොල් චුට්ටක් එක උනත් කන්න පුළුවන්. හරි රහයි. කාලා බලන්නකෝ. හොඳ අවුරල්ලක තියෙන එකේ අපි අද එලිමහනේ තියෙන ලිපේ උයාගමු නේද? තෙල් ටික රත් වුණාම අබ ටිකක් දාගත්තා. ඊට පස්සේ රම්පි කරපිංචා බැදෙද්දී
ලුණු දාලා පොඟව ගත්ත වේලිච්ච මිරිස් කරල් ටිකකුත් ඔන්න දැම්මා. අන්තිමට පොලොස් මිශ්‍රණය මේකට දාලා තෙම්පරාදු කරලා ගත්තම උණු බතක් කුයලා කරෝල කෑල්ලක් තෙලට හරි කිරට හරි හදලා ගත්තත් හොඳටම ඇති. උයනවා කියන දේ හිතට බරක් කරගන්නේ නැතිව සරල වෙන්න වෙන්න උයන්න ආස හිතෙනවා. ඒ වගේම තමයි මාසිකට එක සැරයක් හරි මේ විදිහට තමන් උයන තැන චුට්ටක් වෙනස් කරගත්තොත් ඒකෙත් පොඩි ප්‍රීතිමත් හැඟීමක් තියෙනවා. උයද්දී අවුව පායලා තිබුණට මේ දවස්වල කාලගුණයේ සැරිසරයට වෙනස් වෙනවානේ. ඔන්න වැස්සක් කඩාගෙන වැටුණා. වැස්ස කියලා අපිට අපේ වැඩ කල් දාන්නත් බෑනේ. ගෙදර දොරේ වැට විශේෂයෙන් පිරිසිදු කිරීම වගේම උයද්දී පිහද්දී මම මාව ප්‍රශංසා කරලා මගේ කටහඬින්ම පටිගත කරපු වොයිස් රෙකෝඩ් එකක් ප්ලේ වෙන්න දානවා. ඔන්න අහන්නකෝ, මේක හරියට මැජික් අරිෂ්ටි වගේ. මේකේ සම්පූර්ණ රෙකෝඩින් එක ඕනේ අයට අහන්න මම ඩව් ග්‍රීන්ස් මිරකල් Facebook ෆෑන් පේජ් එකේ දාලා තියන්නම්කෝ. ඒක පුදුම තරම් ශක්තිමත් බලවත්. ඔයා ඉන්නේ හරිම තැන. මේ තමයි හොඳම වෙලාව. දුෂ්කර දේවල් දරාගෙන ඉදිරියට යන්න තරම් ඔයා ශක්තිමත්. ඔයාට ඔයාගෙන ආඩම්බර වෙන්න පුළුවන්. ඔයාගේ සිහින හැබෑ වෙනවා. ඒක ස්ථිරයි. දවසින් දවස අඩියෙන් අඩිය ඔයා ඔයාගේ හීනවලට ලං වෙනවා. ඔයා ඉවසිලිවන්ත අනිත් අයගෙන හොයා බලන හරිම වටින ජනතාවක්. ඔයාගේ ආදරය හිනාව හරි පිරිසිදුයි. ඔයා මේ ලෝකේ වාසනාවන්තම මිනිසුන් අතරින් කෙනෙක්. ජීවිතේ ඉදිරියට යන්න ඔයාට පුළුවන් ඔයාගේ කටහඬින් මේ ටික ෆෝන් එකේ රෙකෝඩ් කරගන්න. වැඩ කරන වේලාවෙදි වගේම උදේ නැගිට්ට ගමන් රැණිදියන්ට කලින් වැඩ කළ මහන්සි දැනෙනකොට හිතට පීඩනයක් දැනෙනකොට අහන්න පුළුවන් නම් ජීවිතේ සෑහෙන්න වෙනස් වෙනවා කියලා මම කියන්නේ අත්දැකීමෙන්මයි. යටිහිත පිළිගන්නේ ඔයා කියන දේ. ඊළඟට අපි යමු අපේ හાર્ට් ටොක් සෙෂන් එකට. කොයින්දක කට්ටියම අපි හැමෝගෙම ජීවිතවල මොකක් හරි දෙයක් තියෙනවා අපිට හොඳටම කරන්න පුළුවන්. බිලියන 8ක් වුණු මිනිසුන්ගෙන් කෙනෙක් වුණු මගේ ජීවිතේ වගේම ඔබේ ජීවිතෙත් තියෙනවා මොනවා හරි දෙයක් දක්ෂතාවයකින් කරන්න පුළුවන්. ඒක හොඳ දෙයක් වෙන්නත් පුළුවන්, නරක දෙයක් වෙන්නත් පුළුවන්. දක්ෂ කතිකයෙක් මුල්ම කතාව කරද්දී පොඩි පැකිලීමක් ඇති වෙන්න ඇති. ඇඳුම් මහන කෙනෙක් කියලා හිතමු. මුල්ම ඇඳුම මහද්දී වරදින්නත් ඉඩ ඇති. ඒ වගේම තමයි අමාරුවෙන් මහන්නත් ඇති. නළුවෙක් නිළියෙක් ගත්තොත් මුල්ම රඟපෑම පොඩ්ඩක් පැටලිලි සහගත චකිතයකින් කරපු එකක් වෙන්නත් පුළුවන්. අපි මතක් කරොත් අපි ඉස්සෙල්ලාම පාසල් ගිය දවස අපිට හරිම අමුතු හැඟීමක් දැනුනේ. අපි හුරු පුරුදු නැහැ ඒකට. ඒ වගේම තමයි මේකේ අනිත් පැත්ත ගත්තොත් සොරකම් කරන පුද්ගලෙක් පළවෙනි සොරකම කරන්න ඇත්ත පොඩි චකිතයකින්. බොරු කියන කේලාම් කියන පුද්ගලෙක් ඉස්සෙල්ලාම මේ දේ කරද්දී හිතට අමාරුවක්, චකිතයක්, පැටලිලි සහගත බවක් දැනෙන්නත් ඇති. මේ කොහොම වුණත් හොඳ නරක මේ කියන කොටස් දෙකම කාලයක් තිස්සේ අපි කරගෙන යනකොට අපි ඒකේ එක්ස්පර්ට්ලා වෙනවා. ඒ කියන්නේ නිපුණත්වයටපත් වෙනවා. ගොවීන්, ක්‍රීඩකයින්, ව්‍යවසායකයින් වගේම නමකී වංචාකරුවන්, අපරාධකරුවන්, ජාවාරම්කරුවන්, සොරුන් මේ තත්ත්වයට පත්වෙන්නේ නිරන්තර පුහුණුවෙන්. නිරන්තර පුහුණුව කියන එක හොඳ නරක දෙපැත්තට මේ විදිහට වැදගත් විදිහට බලපානවා නම් පුද්ගලයෙක් විදිහට අපේ ජීවිතේ සංවර්ධනය කරගන්න අපි මේක යොදාගෙන තියෙනවද කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තට මේ වටින කන්සෙප්ට් එක අපි අපේ ජීවිතයට ප්‍රායෝගිකව යොදාගෙන තිබුණා නම් පුද්ගලයෙක් විදිහට, පවුලක් විදිහට, රටක් විදිහට අපි මීට වඩා ඉදිරියට ගෙහින් ඉඳ තිබුණා. කොහොම වුණත් අපි කිසිම දෙයකට තවමත් ප්‍රමාද නැහැ. අපේ වයස කිසිම දෙයකට බාධාවක් නෙවෙයි. සිතවිලි වෙනස් කරගන්න, පාරක් හදාගන්න, ජීවිතේ සතුටින් පුරවගන්න අපි තාමත් ප්‍රමාද නැහැ. මනුස්සයෙක් කියන්නේ සිලෙක් කරලා යපු කෙනෙක්. මේ මුළු ලෝකේ ඉන්න තිරිසන් සතුන් බිලියන ගාණක් අතරින් මනුස්සයෙක් කියලා ඉපදෙනවා කියන පෙරපිනක්.
ඉතින් ඒ ජීවිතේ හරියට විඳින්නේ නැතුව හරියට පාවිච්චි කරන්නේ නැතිව අපි අපිව අඳුරු කලාපවල හිර කරලා තියා ගන්නවා. එතනින් එළියට ඇවිල්ලා අපි අපේ ජීවිතයේ දිහා සුබවාදීව බලලා මේ ජීවිතේ පරිපූර්ණව ගෙවලා නිම කරමු. කරන්න තියෙන පොඩි වැඩ ටිකයි. දවසක් දෙකක් අපි අනිත්‍ය විවේචනය කරනකොට එහෙම කරමින් ඉදිරියට යනකොට අපිටත් නොදැනීම අපි අනිත් අය විවේචනය කිරීමේ එක්ස්පර්ට්ලා වෙනවා. ඒ කියන්නේ නිපුණත්වයට පත් වුණු පුද්ගලයන් වෙනවා. ඕනෙම සේවයක ඕනෙම පුද්ගලයෙකි ඕනෙම දෙයක් තුලින් වැරදි කොටස විවේචනය කළ හැකි කොටස විතරක් හොයන අපි පුදුම තරම් මහන්සි වෙනවා. අනිත් පැත්තෙන් මේ විවේචන වලට කැමැති පිරිසක් අපි වටේ එකතු වෙනවා. එතකොට අපි මේ යුනිවර්ස් එකට මුදා හරින්නේ නෙගටිව් ভাইබ්‍රේෂන් එකක්. සමාජය අපිව දකින විදිහ, සමාජය අපිව පිළිගන්න විදිහ වෙනසක් ඇති වෙන්න පුළුවන්. සමාජය අපිව දකින්නේ ඍණාත්මක පුද්ගලයෙක් විදිහට. අනිත් අතින් බැලුවොත් අපි මේ විවේචනය කරන්නේ යම්කිසි පුද්ගලයෙකුගේ ජීවිතේ වටිනම කොටස වෙන්න පුළුවන්. ජීවිතේ මහන්සියෙන් උපයාගත් දේ වෙන්න පුළුවන්. අසරණකම වෙන්න පුළුවන්. වැඩක් කරන්න පටන් ගන්න කම්මැලි මිනිසුන් කම්මැලිකම කියන දේ ප්‍රැක්ටිස් කරමින් ඉදිරියට යනවා. ඉතින් කම්මැලිකමේ එක්ස්පර්ට්ලා වෙනවා. ලස්සන දෙයට ලස්සනයි නොකියන්න නොකියන්න අපි එහෙම නොකියන්න පුහුණු වෙනවා. කෙනෙක් ප්‍රශංසා නොකරන්න නොකරන්න අපි එහෙම නොකර ඉන්න පුහුණු වෙනවා. වැඩක් සැලකිල්ලෙන් නොකරන්න නොකරන්න එහෙම නොකර ඉන්න අපි පුරුදු පුහුණු වෙනවා. ඊර්ෂ්‍යාව, කෝපය, වෛරය, කේලම් මේ හැම දෙයක්ම අලුත් අලුත් විදිහට කරන්න උත්සාහ කරමින් අපි හැම දෙයකම එක්ස්පර්ට්ලා වෙනවා. ඉතින් ජීවිතේ නීරසයි, සතුටක් නැහැ, හරි හිස් බවක් තියෙන්නේ, හැම තිස්සෙම ගින්නකින් වෙලිලා වගේ. අපිට පුළුවන් වෙනස් වෙන්න. ඕනෙම කෙනෙක්ට පුළුවන් මේ මොහොතේ උනන් ජීවිතේ යූ ටර්න් එක ගන්න. මේ කියපු ටික අනිත් පැත්තට කරලා බලුවොත් ජීවිතේ පුදුමාකාර සතුටක්, වෙනස් වීමක්, මිරකල් එකක් පේන්න පටන් ගන්නවා. අපි හැමෝම විශ්වයේ දරුවන්. ගෙවෙන හැම තප්පරයකදීම පෘථුවිය නොනවත්වාම කැරකෙවමින් අපේ ජීවිතයේ අවසානය දක්වා අපිව හිමේට අරගෙන යනවා. ජීවිතය ආපස්සට හැරිලා බලන දවසකදී ගෙවපු ජීවිතය ගැන, ජීවිතේ ගෙවපු විදිය ගැන තෘප්තිමත් හැඟීමක් දැනෙනවා නම් මනුස්සෙක් විදිහට මේ ජීවිතයේදී ලබන්න පුළුවන් ලොකුම සතුට තමයි ඒක. ආයෙත් දවසක හමු යමු. ආදරෙන්, සතුටින්, පරිස්සමින්, ආරක්ෂිතවින්.